Welcome to the channel. උසාවි නියෝග වලින් බේරෙන හැටි උසාවි නියෝග වලට මුහුණ දෙන්න හැටි ඒව ගොඩාක් වීඩියෝස් තියෙනවා කරලා මේ වීඩියෝ එක උසාවි නියෝගයක් එන එක වළක්ව ගන්න කොහොමද උසාවි නියෝගයක් එන්නේ නැතුවම ඉන්න විදිහට වැඩ කරගන්න කොහොමද කියන එකට පොඩි ප්‍රැක්ටිස් එකක් මේක කරලා තියෙනවා වීඩියෝස් වලත් ඉතින් avoid level 1 කියලා මම පටන් ගන්නම් avoid කරන්න පුළුවන් level 1 කියන අඩුම ක්‍රමයේ අඩු කියන්නේ පල්ලෙහායින්ම මොකද්ද මේක විසඳ ගන්න පුළුවන් විදිය. ඉතින් ලොකුවට මේ දේවල් නෙමෙයි communication communicate කරන්න ඕන සෙලත් එක්ක මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ approach the seller approach කරන්න. එතකොට මගේ මම හිතන්නේ කරලා තියෙන 6 වෙනි 5 වෙනි වීඩියෝ එක තියෙන්නේ AliExpress seller කෙනෙක්ව approach කරන්නේ ඇයි කියලා. කරන්න මොකද කියලා. ඉතින් ගොඩාක් කට්ටියකට හුරු වෙලා කරලා තියෙනවා. සමහර කට්ටිය ඉන්නවා දැනට කරන්නේ නැහැ. ඒක කරන්න කම්මැලි. ඉතින් මේව approach කරන එකෙන් තමයි ඔයාට පුළුවන් වෙන්නේ උසාවි නියෝගයක් එන එක වළක්වා ගන්න. කොහොමද එනව වළක්ව ගන්නෙ? right එතකොට seller කෙනෙක් approach කරනකොට ඒ පළවෙනි ප්‍රශ්නෙම තියෙනවා manufacture කරනවා කොච්චර කැලිටියක් තියෙනවද කියලා අහනවා. ඒකෙන්ම තේරෙනවා එයා තමයි rightful owner කියලා කතා කරන් යද්දි. අන්තිම ප්‍රශ්නේ අහනවා can I resell this product without copyright නැතුව විකුණන්න පුළුවන්. okay කියනවා. හැම ඔක්කොම okay කිව්වත් ඔයා ගිහිල්ලා බලන්න මේවා web එකේ තියෙනවද? මොනවාද තියෙන්නේ? මේ ප්‍රශ්න වලින් අහද්දිම තේරෙනවා පළවෙනි ප්‍රශ්නේ ඔය කැලිටි 100ක් 200ක් තියෙනවා කිව්වොත් එයාගේ කියන්නේ reseller කෙනෙක්. එයාගේ ෆැක්ටරි එකක් තියෙනවා නම් බ්‍රෑන්ඩ් එකක් තියෙනවනේ ඒක පොඩ්ඩක් හොයලා බලනවා ඔයා දන්නවා මොකක්ද කියලා. ඉතින් ඉස්සර මෙච්චර කෝට් ඕඩර්ස් එනවා උසාවි නියෝග එනවා මේව ප්‍රශ්න තිබ්බේ නැහැනේ. දැන් තමයි මේව වැඩි වෙන්නේ. ඉතින් වැඩි වෙනවා කියන්නේ අපි දැනගන්න ඕනේ ඒව ඔයිඩ් වෙන විදියට මුහුණ දෙන්න. ඉතින් ඒ දවස්වල ඉඳන් මේවා මුහුණ දීලා තියෙන නිසා ඒවට උත්තර සපයලා තියෙන නිසා තමයි ඒව බෙදාගන්නේ මේව මෙහෙමයි කියලා. ඉතින් ගොඩක් කට්ටිය සෙලර් කෙනෙක් අප්‍රෝච් කරන්න යනකොට ඔය ප්‍රශ්න ටික අහද්දිම ඔයාට තේරෙනවා මොකක්ද කියලා. ඉතින් එක්සැම්පල් එකට එයා කිව්වොත් මේ බ්‍රෑන්ඩ් එක කරන්න බෑ කියලා කරන්න එපා. එතනින් අමතක කරලා දානවා. වැඩේ ඉවරයි. ඊට පස්සේ එයා කරන්න කිව්වොත් ඔයා ගිහිල්ලා බලන්න මොනවාද ඉන්ෆර්මේෂන් තියෙන්නේ කියලා. list only he give a green light. එයා green light එක දුන්නොත් පමණක් ලිස්ට් කරන්න. මම කියන්නේ මේ මදි ඔයා ගිහිල්ලා ඒත් ආයි රිසර්ච් කරන්න. රිසර්ච් කරලා බලන්න මොකද ඒක එක්සැක්ට් කොපි එකක් වෙන්න පුළුවන් බ්‍රෑන්ඩඩ් අයිටම් එකක. ඉතින් ඒව ටික ඔයා හොයන්න නැහැ කියන්නේ ඔයා මේක ඇතුලේ කෝණ වෙන එක තමයි. ඉතින් කවදා හරි දවසක උසාවියක් ආවම ගිහිල්ලා මුහුණ දී ගන්න බැරි වෙනවා. උත්තර කියා ගන්න බැරි වෙනවා. ඒගොල්ලන් ඩිමාන්ඩින් වලට අපිට රත් වෙන්න සිදු වෙනවා. end of the day අපිට eBay account එක අතහැරලා දාන්න වෙනවා. ඉතින් USA වලින් එන නිසා USA යෑමටත් මොලකෝ අපහසුතාවයක් වෙයි ඉදිරියට එනකොට. ඉතින් මේ හැමදේම හැම එක්ස්පෙක්ට් එකක්ම තීරණය කරලා ඒව බලලා තමයි වීඩියෝස් කරලා තියෙන්නේ. ඒව රිෆර් කරන්න. ඉතින් රිෆර් කරන්නේ නැතුව ඉන්න එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. තව සමහර මම දකිනවා ගොඩාක් වීරෝ අයිටම්ස් එවනවානේ. වීරෝ අයිටම්ස් එවනකොට සමහර ඒවා මම ඔල්රෙඩි කරපු වීඩියෝස් වල ඒව එවනවා. ඉතින් ඇයි ඒක රිෆර් කරන්න බැරි කියන දේ මම දන්නේ කම්මැලිකමද අවශ්‍යතාවයක් නැතිකමද කියලා අපරාධය ආවට පස්සේ ඒක බෙදත් ගන්නවා. ඒක හොඳ දෙයක්. හැබැයි ඒක ඔල්රෙඩි කරලා ඉවරයි. මේ වීඩියෝ එක. ඉතින් ওই වීඩියෝස් ටික බලනවා නම් ඒකට ෆැමිලියර් වෙනවා නම් මේකක්වත් මූණ දෙන්න වෙන්නේ නැහැ. මේ ඔක්කොම බේරලා ඉන්න පුළුවන්. ඉතින් Taman දැනගන්න ඕන පටන් ගන්නව නම් දෙයක් ඒක හරියාකාර පටන් ගන්න ඒ ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික ළඟ තියාගෙන රිස්ක් එක අඩු කරගෙන රිස්ක් එක වැඩි වුණොත් කියන්න බෑ. Do not fall by neglecting. මේ එක දෙයක් හැම දෙයක්ම නිග්ලෙක්ට් කරන්න යන්න එපා. ඔයාලට වැඩක් නැහැ කියලා හිතන්න එපා. මේ හැමදේම වැදගත්. මේ channel එකේ තියෙන හැම වීඩියෝ එකක්ම කරලා තියෙන්නේ වැදගත් නිසා. නැත්තම් මට නොකර ඉන්න තිබ්බනේ. කෙනෙක්ට ඒක බෙදා ගන්න අවශ්‍ය නිසා තමයි කරලා තියෙන්නේ. ඉතින් ඒ ටික කාලේ අරන් කරලා තියෙන එකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න තමන් දැනගන්න ඕන තමන්ට free of charge තියෙන එක. ඉතින් නැත්තම් මේක paid course එකක් විදිහට මේක තිබ්බනම් යන්නේ බොහොම සුළු සංඛ්‍යාවකට විතරයි මේ information ටික. ඉතින් මේ information ටික හැම කෙනාටම free of charge ලැබෙන එක ඒක හරියට වැලියු එකක් දීලා අරගෙන අනිත් කට්ටියත් එක්ක බෙදා ගන්න. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ උසාවි නියෝග වලින් වැළකෙන්න පුළුවන් ඇත්තටම ඒ සෙලර්ව අප්‍රෝච් කරලා හරියට ප්‍රශ්න ටික අහුවන්න. මම මේ වීඩියෝ කරන්න හේතුවේ ඒකයි. මොකද මේ ප්‍රශ්නේ on repeat අහනවා. on repeat මම දකිනවා මගේ තියෙන ඊපල් හබ් group එකේ තියෙන මම අනිත් group වල නැහැ. ඉතින් ඒවල තියෙන ගොඩාක් දුරට ඇති. ඉතින් ඒ එතනත් ඉතුරු වෙන්නේ මේ ප්‍රශ්නේ විතරයි. ඉතින් මේ ප්‍රශ්نين එහාට යන්නෙම නැහැ. එතනම ඉන්නවා ස්ටක් වෙලා. ඉතින් ඒවට උත්තර ටික channel එකේ තියෙනවා මගේ channel එකේ වෙන channel වල හරි ඇති. එතකොට මැති මේ group වල ඇති forum වල ඇති. ඉතින් ඒ ටික තමන් හිතට ධාරණය කර ගන්න ඕන. තමන් දැන ගන්න ඕන
උසාවි නියෝග වලට මුහුණ දෙන්න ඕනෙත් නැහැ. ඒ වලින් වැළකී ඉන්නවා කියලා හිතන්න ඕනෙත් නැහැ. Taman දන්නවා Taman risk free කරනවා කියලා. ඉතින් හරියන suppliers හොයාගන්න එක තමයි වැදගත් වෙන්නේ. හරියට හොයාගෙන හරියාකාර කරනවා නම් මේ වගේ දේවල් වලට මුහුණ දෙන්න සිදු වෙන්නේ නැහැ. බොහොම safely sell කරන්න පුළුවන්. ඉතින් හිතනවා ওই දේවල් ටික ඔලුවට දාගන්න පුළුවන් වෙන්නද කියලා. මොකද ඒ තරම් වටිනවා. ඒකයි මේක වගේ වෙනම වීඩියෝ එකක් කරන්නේ. එතකොට කෙලින්ම තියෙනවා මෙන්න මේක තමයි කරන්න තියෙන්නේ. communication. දැන් අද ඉඳන් අද වෙනකන් ඔයා එම කරපු කෙනෙක් නෙමෙයි නා. මගේ ප්‍රශ්න ඇහුවේ නැතත් කමන්නේ. ගිහිල්ලා අහන්න. right. මේක මට කළ හැකිද? අන්තිමටම අහන ප්‍රශ්නේ තමයි අපි වැදගත් වෙන්නේ. මේක කරන්න පුළුවන්ද ප්‍රශ්නයක් නැතුව. right. ඒගොල්ලන්ට කියන්න යන්න එපා මේ කෝට් ඕඩර් වෙනවද මේවද කියලා. eBay එකේ විකිණිය හැකිද ඉෂුව ගන්න නැතුව. මේකට තව සෝල් ඕන කෙනෙක් ඉන්නවා. අන්න ඒම කියන කෝට් ඕඩර්ස් කියලා ඒ ලොකුවට මේව කියන්න යන්න එපා. මොකද අපි තම සෙල් කරන්න පටන් අරගෙන නැතුව එහෙම ඒ වහනකොට සමහර ලාවට කෙනෙක් දෙන්නත් අකමැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ යාගේ ප්‍රොඩක්ට් එකට එහෙම කිසිම ඉෂුව ගන්න නැතුව වහනවන මේව කෝට් ඕඩර් හවුයිද කියලා අපේ කට්ටිය එහෙම නැහන්න ගිහිල්ලා. ඉතින් හරියට හිතන්න ඕන. දැන් මේ ප්‍රශ්නේ තියෙනකොට ප්‍රශ්නේ ගිහිල්ලා ඉදිරිපත් කරන්න නරකයි. යාට මේ කෝට් ඕඩර් එකක් දෙන්නේ නැහැ. යාගෙන් අහන්න මේ ලස්සනට මේකද මේමද කියලා. නැත්නම් අපේ ගොඩක් කට්ටිය කියන්නේ ගිහිල්ලා කෙලින්ම අහනවා මේකේ කෝට් ඕඩර් එයිද? මේ මිනිස්සු දන්නේ නැහැ. මේ මිනිස්සුරත් බය හිතෙයි මේ අයිටම් එක මෙයාට දුන්නොත් මට ප්‍රශ්නයක් වෙයි කියලා. ඉතින් අපි ප්‍රශ්න වලට ආරාධනා කරන එකනේ අපි ගොඩක් කරන්නේ. ප්‍රශ්න වලට ආරාධනා කරන එක නෙමෙයි අපි උත්තර තමයි හොයන්න ඕන. ඉතින් හරියට කරද්දී ඒකයි කියන්නේ හැම වෙලෙම think wisely කියලා. wisely හිතලා කරනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔක්කොම ප්‍රශ්න වලට විසඳුම ලැබෙයි. මේ තියෙන risk වලින් ගොඩාක් එළියට ගිහිල්ලා ඒ කියන්නේ risk එකක් එන්නේ නැති විදිහට වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඒකට තියෙන හොඳම අඩිතාලම තමයි මම මේ ඉන්ෆෝම් කරලා තියෙන්නේ. මේ සම්බන්ධව වීඩියෝස් දෙකක් තියෙනවා. සෙලර් කෙනෙක් කමියුනිකේට් කරන්නේ කොහොමද කියලා. ඊට අමතරව ඔයාට අහන්න තියෙන ඒවත් එකතු කරගෙන හරියට අහලා හොඳ සෙලර් බැච් එකක් හදාගන්න ඔයත් එක්ක ඉන්න. මේ බැච් එක කාලයක් යද්දි ඔයාගේ ඇත්තම සමීපතේ වගේනේ. මොකද ඔයා බිස්නස් අරන් දෙනවා නම් ඒගොල්ලොත් කැමතියි. ඉතින් අන්නේ බැච් එකත් එක්ක ඉන්නකොට කවදාකවත් ප්‍රශ්න එනවා කියන එක ගොඩක් අඩු වෙනවා. අලුත් ප්‍රොඩක්ට්ස් දැම්මොත් එයා ඔයාට කියනවා. එතකොට ඔයා වෙයි පළවෙනි පර්සන් eBay එකට ගිහලා අයිටම් එක දාන්න. අන්න ඒ වගේ ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. මේ බෙනිෆිට්ස් ඔක්කොම ගන්න මේ process එක හරියට යනවා නම් ඔයාට මම හිතන්නේ කිසිම දෙයකට සැලෙන්න දෙයක් නැහැ. මොකද හැමදේම ඔයා ගාව තියෙන නිසා. ඉතින් අර යුද්ධයකට යනකොට ආමරීක ආගව තියෙනවා වගේ තමයි. ඉතින් ඒ දෙක හොඳට උදාහරණය කරගන්න හිතට බොහොම පරිස්සමෙන් කරන්න. මොකද උසාවි නියෝග කියන්නේ කීයක් ගලව ගන්න අමාරු දේවල්. ඉතින් ඒකින් ගොඩක් පරිස්සම් වෙලා හරි ආකාර කරන්න. Do not fall by neglecting. වැටෙන්න යන්න එපා. මේව neglect කරලා අනිවාර්යයෙන්ම ඔයාලට මේක අවශ්‍ය වෙනවා. කරගෙන යන්න අවශ්‍ය වෙනවා. ඒක නිසා මේවට හරියාකාර මුහුණ දෙන්න. මුහුණ දෙන්න පළවෙනි ස්ටෙප් එක විදියට පටන් ගන්න කෙනෙක් වුණත් කමන්නේ. ඔන්න ඔක කරන්න ප්‍රැක්ටිස් එකක් විදියට කරාම ඔක පුරුදු වෙනවා. සෙලර් බැච් එකකුත් හැදෙන නිසා. right හිතනවා දෙයක් ගන්න පුළුවන් නැද්ද කියලා හරි වැදගත්. good luck. think wisely. don't work hard, work smart. happy selling. please subscribe my channel. අපි channel එක ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධන ඉදිරියට යන්න අපිට ජය and all the very best. bring order Sri Lanka. happy selling.